ඩරස් එකේ 7 to 7 promotion එක ක්‍රියාත්මක වෙනවා මේ දවස්වල. ඉතින් මේ දවස්වල ඔයාලට පුළුවන්කම තියෙනවා ඩරස් එකට ගියොත් ලොකු ඩිස්කවුන්ට් එකක් සහිතව 6 වෙනිදා රාත්‍රී 8 ඉඳලා ඔයාලට පුළුවන්කම තියෙනවා මේ ප්‍රමෝෂන් එක යටතේ භාණ්ඩ මිලදී ගන්න. ඊට කලින් ඔයාලට පුළුවන්කම තියෙනවා මිලදී ගන්න බලාපොරොත්තු වන අයිටම් ඔයාගේ කාට් එකට ඇඩ් කරලා තියාගන්න. ඔයාට කරන්න තියෙන්නේ ඩරස් ඇප් එකට ලොග් වෙලා 7 to 7 promotion banner එක ක්ලික් කරපුවාම ඔයා මෙන්න මේ වගේ පේජ් එකකට එනවා. මෙන්න මේ පේජ් එකේ තියෙනවා කලෙක්ට් කරගන්න ප්‍රමෝෂන් වවුචර්. ඉතින් මේ ප්‍රමෝෂන් වවුචර් ඔයාට කලෙක්ට් කරලා තියාගත්තොත් ඔයා මිලදී ගන්නා භාණ්ඩයේ වටිනාකම අනුව සහ ඕඩර් එකේ වටිනාකම අනුව ඔයාට පුළුවන්කම තියෙනවා ඩිස්කවුන්ට් ලබා ගන්න. ඉතින් මේ වවුචර්ස් එක ඔයා කලෙක්ට් කරොත් ඔයාට පුළුවන් රුපියල් 749කට වඩා භාණ්ඩ මිලදී ගන්නවා නම් 12%ක ඩිස්කවුන්ට් එකක් ගන්න. ඒ වගේම මේ වවුචර් එක ඔයා කලෙක්ට් කරොත් ඔයාට පුළුවන් රුපියල් 5000ට වඩා මිලදී ගන්නවා නම් 15%ක ඩිස්කවුන්ට් එකක් ගන්න. ඉතින් ඩිස්කවුන්ට් එකේ උපරිම වැලියු එක වෙන්නේ රුපියල් 8000යි. ඒ වගේම මේ පහතින් තියෙන වවුචර්ස් ඔයා කලෙක්ට් කරොත් ඔයාට පුළුවන්කම තියෙනවා රුපියල් ලක්ෂයකට වඩා භාණ්ඩ මිලදී ගන්නවා නම් රුපියල් 8000ක ඩිස්කවුන්ට් එකක් ගන්න. රුපියල් 24000කට වඩා වැඩි භාණ්ඩයක් මිලදී ගන්නවා නම් රුපියල් 2000ක ඩිස්කවුන්ට් එකක් ගන්න. ඒ වගේම 15000ට වඩා වැඩි භාණ්ඩයක් මිලදී ගන්නවා නම් රුපියල් 1250ක ඩිස්කවුන්ට් එකක් ගන්න. ඒ වගේම 10000ට වඩා වැඩියෙන් මිලදී ගන්නවා නම් රුපියල් 900ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම රුපියල් 5000ට වැඩි නම් 450ක. ඉතින් මෙන්න මේ විදිහේ ඩිස්කවුන්ට් ලබා ගැනීමේ හැකියාවත් ඔයාට තියෙනවා. ඒ වගේම පහතට ගිහින් බැලුවොත් මෙගා ඩීල් යටතේ ඔයාට මේ ඕනම අයිටම් එකක් මිලදී ගන්න පුළුවන් ලොකු ඩිස්කවුන්ට් එකක් සහිතව අදම කාට් එකට ඇඩ් කරලා තියාගන්න. එතකොට 6 වෙනිදා රාත්‍රී 8න් පස්සේ ඔයාට පුළුවන්කම තියෙනවා ඕඩර් එක ප්‍රොසෙස් කරලා ලොකු ඩිස්කවුන්ට් එකක් සහිතව භාණ්ඩ මිලදී ගන්න. ඉතින් මේ යටතේ තියෙනවා මේ විදිහට එකිනෙක අයිටම් වර්ග. ඒ වගේම හොට් ඩීල් යටතේ මෙන්න මේ වගේ අයිටම්ස් ඔයාට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම 7 to 7 best price යටතේ ඔයාට මෙන්න මේ වගේ අයිටම් මිලදී ගන්න පුළුවන්. රුපියල් 999ට වඩා අඩු අයිටම්, 1999ට වඩා අඩු අයිටම්, ඒ වගේම 2499ට වඩා අඩු අයිටම් මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ බැනර් එක ක්ලික් කරාට පස්සේ එවැනි අයිටම් ඔයාට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම චොයිස් ලාභ කඩේ කියලා මෙන්න මේ වගේ භාණ්ඩත් ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ෆැෂන් අයිටමුත් ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා මේ ප්‍රමෝෂන් එක යටතේ. ඒ වගේම ඉලෙක්ට්‍රික් අයිටම් ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. බියුටි අයිටම් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාට තියෙන මේ see more කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් මේ යටතේ තියෙන අයිටම් මොනවද කියලා. ලාභ කඩේ කියන බැනර් එක ක්ලික් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අයිටම් ටිකක් ඔයාට ලබා ගැනීමේ හැකියාව තියෙනවා මේ යටතේ ඉතාමත් අඩු මුදලට. ඉතින් ඔයාට පුළුවන්කම තියෙනවා ඩරාස් එකේ 7 to 7 promotion එක යටතේ ඉතාමත් අඩු මුදලට ලොකු ඩිස්කවුන්ට් එකක් සහිතව ඕනෑම භාණ්ඩයක් මිලදී ගන්න. ඉතින් මේක පටන් ගන්නේ 6 වෙනිදා රාත්‍රී 8ට. ඉතින් ඒ වෙලාවෙන් පස්සේ ඔයාට පුළුවන්කම ලැබෙනවා ඔයා කාට් එකට ඇඩ් කරන් තියෙන සියලුම අයිටම් ඩිස්කවුන්ට් සහිතව මිලදී ගන්න. ඉතින් මේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. ඊවර්ට් මනි සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක රැඳී සිටින්න කියලා මතක් කිරීමක් කරනවා..